Hi guys, welcome to Mali Gaming Hub YouTube channel. Hi යාළුවනේ, ඉතින් මොකද වෙන්නේ? ඔන්න අදත් තව තවත් සුපිරිම සුපිරි වීඩියෝ එකක් අරගෙන ආවේ. Nice. මේකෙන් මල්ටිප්ලේයර් මොඩ් එක ප්ලේ කරන්න කියලා. ඉතින් යාළුවනේ මල්ටිප්ලේයර් මොඩ් එකේ අපිට ප්ලේ කරන්න පුළුවන් විදි දෙකක් තියෙනවා. එකක් තමයි යාළුවනේ අපිට ආතල් එකේ යාළුවොත් එක්ක ට්‍රිප් එකක් යන්න පුළුවන්. එකක් තමයි යාළුවනේ අපිට යාළුවොත් එක්ක රේස් දුවන්න පුළුවන් තරගෙට. හරි එහෙනම් අපි බලමු කොහොමද මේ මල්ටිප්ලේයර් මොඩ් එක ප්ලේ කරන්න කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන් තියෙනවා තාමත් ඔයා අපේ YouTube channel එක subscribe කරේ නැත්නම් subscribe කරලා bell icon එකත් ඕල් දාගෙන තියාගන්න. වීඩියෝ එක කැමති නම් like කරන්න. එහෙනම් දැන් යමු අපි වීඩියෝ එකට. හරි යාළුවනේ, ඉතින් ඔයාලා මෙතන හතරවෙනියටම තියෙනවා මල්ටිප්ලේයර් මොඩ් කියලා උඩ ඉඳන්. ඒක උඩ එක සැරයක් ටච් කරන්න ඕන. ඊට පස්සේ මෙතනින් ඔයාලට මේකෙදි රුපියල් 40ක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් වොච් ඇඩ් එකක් බලලා රුපියල් 20 දක්වා අඩු කරගන්න පුළුවන්. මම මෙතන රුපියල් 40ම දෙනවා. ඊට පස්සේ යාළුවනේ මේක ලෝඩින් වෙනවා. ඊට පස්සේ මෙතන තියෙන යාළුවනේ පළවෙනියටම හා දෙවෙනියට දෙකක් තියෙනවා. ඉතින් පළවෙනි එකෙන් යාළුවනේ අපිට ට්‍රිප් එකක් යන්න පුළුවන් යාළුවොත් එක්ක. දෙවෙනි එකෙන් අපිට මේ යාළුවොත් එක්ක රේස් දුවන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට පළවෙනි එක සිලෙක්ට් කරගන්නවා. සිලෙක්ට් කරගෙන පල්ලෙහෙන් තියෙනවා තුනක් search, create room, join random room කියලා. ඉතින් මම දෙවෙනියක් තියෙන create room එකට යනවා. හරි යාළුවනේ, දැන් අපිට මෙතන රූම් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. මෙතන රූම් එකේ නේම් එක දෙන්න තියෙන පළවෙනියටම. හරි යාළුවනේ, මෙතන මම චැනල් එකේ නේම් එක දෙනවා. හරි යාළුවනේ, මෙතන මම චැනල් එකේ නේම් එක දුන්න බලා ගන්න පුළුවන් ඔයාලට පළවෙනියටම මෙතනින්. ඊට පස්සේ දෙකට අපිට තියෙනවා සීක්‍රට් කෝඩ් කියලා. ඒක ඔප්ෂනල් කියලා දීලා තියෙනවා. ඒ කියන්නේ අවශ්‍ය නෑ කියලා දීලා තියෙනවා. ඒක නිසා මම මෙතනට සීක්‍රට් කෝඩ් එකක් දෙන්නේ නැහැ. මෙතන numbers of player කියලා තියෙනවා. මෙතන ඔයාලට ප්ලේයර්ස්ලා ගාන දාගන්න පුළුවන්. මම මෙතන දෙකම තියාගන්නවා. මෙතන දෙක තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙතන open map කියලා තියෙනවා. ඒක ටච් කරලා අපිට කැමති මැප් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මම මේ විදිහට මෙන්න මේ මැප් එක සිලෙක්ට් කරගන්නවා. සිලෙක්ට් කරගෙන මෙතන ගෝ දෙන්න. ඊට පස්සේ ඔක්කොම හරිනම් මේ මෙතන තියෙන create කියන එක දෙන්න. හරි යාළුවනේ. හරි යාළුවනේ, මෙතන කට්ටිය ඇඩ් වෙනකන් ඉන්න ඕන. තව ප්ලේයර් කෙනෙක් ඇඩ් වෙනකන් ඉන්න ඕන. එතන අපිට මෙයාලත් එක්ක චැට් කරන්න පුළුවන්. හරි යාළුවනේ, එකපාර ලෝඩ් වෙනවා. මෙතන යාළුවනේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක බලපානවා ඔයාගේ තියෙන. ඉතින් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක අනුව තමයි ලෝඩ් වෙන්නේ. හරි යාළුවනේ, ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඒක ගේම් ප්ලේ එකට ආවා. ඉතින් පිටිපස්සෙන් අපිට බලා ගන්න පුළුවන් අපේ අනිත් එක්කෙනා ඉන්නවා. ඉතින් අපි යමු. හරි යාළුවනේ, මේ විදිහට තමයි යන්න තියෙන්නේ. හරි යාළුවනේ, හදිස්සියේවත් ඔයාලට මේක නවත්ත ගන්න ඕන නම් මෙතන තියෙන මේ ස්ටොප් බටන් එක උඩ එක සැරයක් ටච් කරලා මෙතන එක්සිට් රූම් දෙන්න පුළුවන් අන්තිමටම තියෙන. හරි යාළුවනේ, මම එක්සිට් රූම් දුන්නා. හරි යාළුවනේ, මම මේ විදිහට ඒකෙන් එක්සිට් වුණා. ඊට පස්සේ අපි දෙවෙනියක් තියෙන රේස් කියන එකට යන්. මේ විදිහට. ඊට පස්සේ යාළුවනේ පල්ලෙහෙන් තියෙන ක්‍රියේට් රූම් කියලා. ඉතින් කලින් රූම් එකක් ක්‍රියේට් කරා වගේ ඔයාලට ක්‍රියේට් කරගන්න තියෙන්නේ. මෙතන රූම් එකේ නම දෙන්න පුළුවන්. ඊට පස්සේ සීක්‍රට් කෝඩ් එකක් දෙනවා නම් දෙන්න පුළුවන්. ඊට පස්සේ numbers of players, total lap කියන එකයි මැප් එකයි සිලෙක්ට් කරලා. මෙතන ක්‍රියේට් කියන එක දෙන්න පුළුවන්. හරි යාළුවනේ, මං මුලට යන්නම්. මුලට ගිහිල්ලා මෙතන join random room කියන එක දුන්නට පස්සේ යාළුවනේ දැන් මේ වෙලේ යන රේස් වලට අපිට ජොයින් වෙන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට join random room කියන එක දෙන්නම්. ඊට පස්සේ යාළුවනේ ලෝඩින් වෙනවා ටික වෙලාවක්. හරි යාළුවනේ, මේක ලෝඩින් වෙන්න ඔයාලා ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක බලපානවා. ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක තියෙන විදිහට තමයි ලෝඩින් වෙන්නේ. හරි යාළුවනේ, මෙතන join random room කියන එක එබුවට පස්සේ මෙතන ඔටෝම දැන් යන රේස් වලට වැටෙනවා. ඉතින් මම ඒක සිලෙක්ට් කරේ නෑ, මොකද ලෝඩින් වෙන්න ගොඩක් වෙලා යන නිසා. ඉතින් ඔයාලා ඒක සිලෙක්ට් කරගෙන බලන්න මේකට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක බලපානවා ඔයාලා ෆෝන් එකේ තියෙන. ඉතින් ඔය විදිහට තමයි අපිට මේකේ මල්ටිප්ලේ යන්න පුළුවන්. හරි යාළුවනේ, වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි තාමත් ඔයා අපේ YouTube channel එක subscribe කරේ නැත්නම් subscribe කරලා bell icon එකත් ඕල් දාගෙන තියන්න. වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න. එහෙනම් අදට ගිහින් යන්න හැමෝටම සුබ දවසක්. खत्म, Bye bye, tata, good bye, गया।